සුබ දවසක් වේවා යාළුවනේ. මේ තියෙන්නේ අද දවසට ලබා දෙන දෙවෙනි පැළ පැකේජය. මේ තියෙන්නේ තුන්වෙනි මාසේ 30 වෙනිදාට අදාළ පැළ ටික. නමුත් ඒක අතපසු වීමක් නිසා මිලදී ගැනීමට නොහැකි වීම නිසා තමා ආයෙත් මේ වීඩියෝ එක දාන්නේ. ඉතින් ඒක නිසා ඉක්මනින් ඉවර කරන්න. යාළුවනේ මෙතන ඇග්ලොනිමා පැළ ඒ 3:30 පෙන්නපු වීඩියෝ එකේ තියෙන පැළ ටිකම තමා තියෙන්නේ. සම්පූර්ණ පැළ 15ම. ඉතින් මෙන්න මේ විදිහට තමයි පැළ 15ම සමන්විත වෙලා තියෙන්නේ. ඒ වගේම තමයි යාළුවනේ මෙන්න මේ වර්ගයෙන්, එතකොට මෙන්න මේ වගේ වර්ග වලින් විතරක් පැළ ගන්න ඇත්තටම නැහැ මං ගාව. මෙන්න මේ වර්ගවල පැළ බෝ වෙනවා ගොඩක් අඩුයි අනිත් ඇග්ලොනිමා වලට සාපේක්ෂව. ඉතින් පැළ පෙන්නන ගමන් කතා කරගෙන යන්නම්. එතකොට ඒ පැළ විතරක්ම මිලදී ගන්න ඇත්තටම මං ළඟ නැහැ. ඒ තරම්ම ලොකු පැළ ප්‍රමාණයක් මං ළඟ නැහැ. තියෙන ඒවා තමා පැකේජ් විදිහට දාලා හදලා දෙන්නේ. මොකද ඒක ඇත්තටම මට පහසුයි. මේ තියෙන රතු පාටින් අවුට්ලයින් ගියපු ලස්සන ඇග්ලොනිමා එක. ඉතින් යාළුවනේ මේක මේ පැකේජ් එකත් ගන්නම කැමති යාළුවෙක් ඉන්නවා නම් විතරක් ඇත්තටම කතා කරන්න, නැත්තම් මේ හරිම අපහසුතාවයකට පත් වෙනවා මෙන්න මේ වගේම. ඊට පස්සේ අහන යාළුවන්ටත් කියන්නේ ඉතින් ඒ පැකේජ් එක වෙන් කරගත්තා කියලා තමා. එතකොට හරිම අපහසුතාවයකට පත් වෙනවා. ඊට පස්සේ අහන මැසේජ් වලට ආපහු අනේ තියෙනවා පැළ ටික දෙන්න පුළුවන් කියලා එහෙම කියන්න තත්ත්වයක් නැති නිසා තමා මේක ආපහු වීඩියෝ එකකට දාන්නේ. ඉතින් මේ විදිහට තමා යාළුවනේ සම්පූර්ණයෙන්ම පැළ 15 සමන්විත වෙලා තියෙන්නේ. ඉතින් මේ පැළ 15ම 2950ක මුදලක් තමා වෙන්නේ. ඉතින් ගන්න කැමති යාළුවෙක් ඉන්නවා නම් WhatsApp message එකක් තියන්න. ස්තුතියි.